ආයුබෝවන් සුබ දවසක්. අද දවසේ විශේෂයෙන්ම අපි සාකච්ඡා කරනවා මේ ලෝක අර්බුදයන්. අපිට දැනෙනවා යුද්ධමය තත්ත්වයක් ලෝකේ. විශේෂයෙන්ම මේ වෙනකොට රුසියාව යුක්‍රේනය ආක්‍රමණයකට ලෑස්ති වෙනවා. මේ දේවල් සිද්ධ වෙනවා. ඇයි එහෙම වෙන්නේ කියන ආධ්‍යාත්මික පැතිකඩ සම්බන්ධ සාකච්ඡාවකට තමයි අද අපි මේ මුල පුරන්නේ. May you have a long life. Today we are discussing about the situation in this world. There's a war in between Russia and Ukraine. So today we will discuss about this matter. අපි දන්නවා මේ අර්බුද පිළිබඳව මීට අවුරුදු 4500කට කලින් විවිධ ඒ යුගයන් කිහිපයකදී විවිධ මේ පිළිබඳව ප්‍රඥාව ලෝකය සහ මේ මිනිසයන්ට වන දේ පිළිබඳව අනාවැකි වශයෙන් ආධ්‍යාත්මික වශයෙන් සිදුවෙන දේ පිළිබඳ කියපු ඒ විශේෂ ඒ මනස අවදි වෙච්ච අය මේ පිළිබඳව ලෝකයට ඒ අවබෝධය ලබා දීලා තියෙනවා. As we know, for centuries back, there were so many spiritual predictors. They have predicted about this current situation. Today, we are going to tell that again, the same thing that those spiritual leaders has explained. මේ සියල්ල එක් ආගමක් හෝ එක් දහමක් හෝ එක් සංස්කෘතියක් විසින් පමණක්ම එළිදරව් කරපු දේවල් නෙමෙයි. විශේෂයෙන්ම මැද පෙරදිග මේ ආසියාතික ඇති වෙලා තිබුණු ඒ ධර්ම ඥානයන් ඒ ආධ්‍යාත්මිකව ඒ ගුරුවරු මේ පිළිබඳව වඩාත්ම සවිඥානිකව මේ දේවල් දැක්කා, මේ දේවල් අවබෝධ කරගත්තා. ඒගොල්ලෝ මේවා යම් යම් ක්‍රමවේදවලට විවිධ සංඥා භාෂාවෙන් ලෝකෙට මේ පිළිබඳව අවබෝධය ලබා දීලා තියෙනවා. These spiritual predictions are not belongs to any religion or a nation. Especially, these predictions especially came from the Asian countries and the Middle East. So, ඒ විවිධ සංඥා භාෂාවලින් අපට ආධ්‍යාත්මිකව දුන්නු පණිවිඩ හරියාකාරව ඒවා කියව ගන්න අවබෝධ කරගන්න පුළුවන් යම්කිසි ධ්‍යානයක් ලැබපු ඒ යෝගාචර මාර්ගයේ ගමන් ගන්න අයට ඒක විශේෂයි. ඒ වගේම මේක තේරුම් ගන්න නම් ඉවසීම ඒ වගේම යම් විදිහකට ආධ්‍යාත්මිකව මොහුකුරාගිය අත්දැකීම් සහිත පුද්ගලයන් විය යුතුමයි. this spiritual message only can read by the spiritual person, the person who has followed meditation, and the person who open his mind and open his wisdom. They can only read these messages, and mostly people with wisdom can understand this current situation. අපි එහෙම කියන්නේ ඇයි? අද අපි විවිධ වූ ආගමික රාමු වලට කොටු වෙලා අප මේ සියලු දේවල් අවබෝධ කරගන්න උත්සාහ කරනවා. Why we are telling this? Because now we all gathered into different kinds of religions or nations. We are trying to understand the situation like that, but it's not correct. ඒ ශාස්ත්‍රවරුන් විසින් ස්වභාවික විශ්වයට උන්වහන්සේලාගේ ශ්‍රී මුඛයෙන් ඒ නිකුත් කරපු දේ ස්වභාවිකව මේ විශ්වයේ යම් තලයක ඒ සියල්ල සටහන් වී තිබෙනවා. As we know, the spiritual leaders or religious leaders, the things they have taught to this world has written somewhere in the universe. මේ කියවීම්
අවබෝධ කරගන්න මිනිස්යා විසින් ලියපු මිනිස්යාගේ අකුරු සහ හඬෙන් භාෂාවෙන් බෑ මේක අවබෝධ කරගන්න. These sayings we cannot understand in our languages. So to understand this, we have to meditate and open our mind. ඒ ප්‍රඥාව තුලින් ප්‍රඥාව ලෝකණය තුලින් මේ අවබෝධය ලබා ගැනීමක් මිස පොතපත කියවලා වත්පිළිවෙත් සහ ඒ ඇකඩමික් සම්ප්‍රදාය ඉගැන්වීමේ ක්‍රමවේදයකින් මේක අවබෝධ කරගන්නට බෑ. We cannot understand by reading the books and teachings of others. Only the way is to meditate and open your mind and open the wisdom. විශේෂයෙන් ඒ ආධ්‍යාත්මිකව ධනාත්මකව ඒ වචන පණිවිඩ දුන්නු ශාස්ත්‍රවරුන් දෙපළක් වශයෙන් ගෞතම බුදුන් වහන්සේ ජේසුස් ක්‍රිස්තුස් වහන්සේවත් අපි අවබෝධ කරගන්න තිබෙනවා. At this moment, we are taking two spiritual leaders like Jesus Christ and Lord Buddha. Today, we are going to understand the message from those great spiritual leaders. අප ආධ්‍යාත්මිකව ඉහළට එසවෙනකන් අපට පොතපත සහ වත්පිළිවෙත් සංස්කෘතියන් තුලින් අපට මේ දේවල් ගැන ඉඟි සපයනවා. ඒ අපිට සංස්කෘතික සහ ආගමික වත්පිළිවෙත් තුලින් අපිට කුඩා කාල සිට මේ වලට ඉඟි සපයන අපිට සංඥාවල් සපයනවා. ඉන් පස්සේ අපි සංඥා මාර්ගයෙන් ඉහළට එසවෙන්න ඕන ආධ්‍යාත්මික වශයෙන්. From our culture and from our tradition, we are doing we observe seal and we giving dana. So like that, they are giving some idea, but it's not the way to open the wisdom. එනිසා අපට බොහොම ටික කාලයක් ලෝකයේම මිනිසයන් ගත්තත් උසස් ජාතීන් පහත් ජාතීන් සංවර්ධනය වුණ සංවර්ධනය නොවුණු කොහොම ගත්තත් අපට මිනිසයා නම් යම් ස්ථීර තීරණාත්මක කාල පරිච්ඡේදයක පමණක් ජීවත් වෙන්න පෘථිවියට ආපු ජීවීන් විශේෂයක් පමණයි. As humans, we have come to this world to do a particular thing to this world, to this people, and for the environment. ඒ කාල පරිච්ඡේදයෙන් අපි භාගයකට වඩා වැඩි පිරිසක් භෞතික ලෝකේ අපට උවමනා එපාකම් වෙනුවෙන් අපේ මුළු කාලයම ශ්‍රමයම බුද්ධියම වැය කරනවා. Most of these people, they're spending their time to gain their wealth and for physical things, but they are not thinking the spiritual side. අපි යහපත සහ අයහපත අතර ආලෝකය සහ අන්ධකාරය අතර සටනක දැන් හැම මිනිසෙක්ම කුඩා දරුවගේ ඉඳන් තරුණයාගේ ඉඳන් මහල්ලා දක්වා අපි හැමෝම දැන් ඒකට හසු වී සිටිනවා. ඒක අපි දකින ආකාරය භෞතිකවද ආධ්‍යාත්මිකද කියන කාරණේ අපි ඉදිරියේ තියෙනවා. As we can see, there's a fight in between dark powers and the light. And there's a fight between bright and the darkness. So each and every human being are suffering in these days. They have to face this matter. They have to realize this matter. අද වන විට පෞල් ඒකකයේ සිට රට රාජ්‍යයන් දක්වා මේ ගස්ඨනය මේ යුද්ධය ඇති වෙලා තියෙනවා. Today, even for the small unit of these countries, like every houses and every villages and countries have this problem. They are facing this problem. මේ යුද්ධ වැදී සිටින සෑම මිනිස්සෙක්ටම පවුලක් තියෙනවා.
is all each and every person which is in the war, they have their own family. ඔවුන් විශේෂයෙන් මේ යුද තත්ත්වයක් යටතේදී අප දන්නවා අපේ ඒ පවුලේ සම්බන්ධය එකමුතිය මිනිස්සයා දෙදෙනෙක් වුණ තැන පවුලක් ගොඩ නැගෙනවා. ඒ එකමුතුවට බාධාවක් මේ තම වර්ගයා සමග යුද වැදීම. කුමක් සඳහාද කුමකටද කියන කාරණේ ආධ්‍යාත්මික වශයෙන් පමණක් අවබෝධ කරගත යුතු දෙයක්. මක් නිසාද අපි භෞතිකව අවබෝධ කරගන්න ගිය තැන ඒක තවත් යුද්ධයකට මාර්ගයක් මගක් ආදන්නක් වෙනවා. We don't know what they are fighting for. The families are separating with each other. They are facing a great jeopardy in between their families and the nations. But still, no one can understand what is the reason for the war and what is the result will be. බුදුන් වහන්සේගේ ප්‍රඥාවත් ක්‍රිස්තුස් වහන්සේගේ ප්‍රේමයත් දැන් මිනිස්යන්ට ඉතාමත්ම අවශ්‍ය යුගයක්. That Lord Buddha's wisdom and love of Jesus Christ is really necessary in this time. අප බොහෝ වෙලාවට ඒ ශාස්ත්‍රවරුම දන්නේ නැහැ. අපි බොහෝ වෙලාවට බොහෝදුන් මිනිසයන් සංස්ථාපිත රාමුගත මිනිසයන් කියන විදිහට ආගමක් විදිහට අදහනවා පමණයි අප ශාස්ත්‍රවරුන්ගේ මග අවබෝධ කරගෙන එහි ගමන් කරන්නේ නැහැ. As we all know, we are not following the exact way that Lord Buddha asked us to do or Jesus Christ asked us to do. We are just following their people, the religious people. We are just doing that what they are doing. That is not the way. සෑම මිනිසෙක්ම තමන්ගේ ආගම දහම ඒ වගේම ඒ ශාස්ත්‍රවරයාණන් ඒ ප්‍රකාශ කර දී පිළිබඳව අවබෝධය දිනින් දින ලබා ගන්න ඒ අවබෝධය ධර්ම දානයක් ලෙස තව කෙනෙක්ට ඒ අවබෝධය ලබා දෙන්න කටයුතු කරන්න. Each and every human being should try to understand what the great spiritual leaders said exactly, what they asked us to do. Then you should give the same message to others to protect this world. යුද්ධ සාගත වසංගත භූමිකම්පා මේ සියලු දේ පැමිණෙනවා. බය වෙන්න එපා. ධම්මෝ භව රක්ඛති ධම්මච්චාරේ. යහපත තුල ගමන් කරන අය යහපතේ සුභාදාමෙන් ආරක්ෂා කරනවා. There will be pandemics like the current situation, and there will be wars. But people who's in the Dhamma or who is in the good way, they will be protected automatically. සියල්ල සිදුවෙන්නේ අවබෝධය සඳහා පමණයි. ඒ නිසා භෞතික වූ කිසිවක් තෘෂ්ණාවෙන් ලබා ගන්නට උත්සාහ කිරීම අතහැර ඔබ ලබාගත් සියලු දේ අවබෝධ කරගත් සියලු දේ යහපතේ පණිවිඩය දානය කරන්න. ධර්ම දානයට ඔබ යොමු වන්න. Everything's happening for a reason, to get an understanding. So we advise you to be religious and ask you to spiritually gain on their path. වෛරෙන් වෛරය නොසන්සිඳන බැවින් ඔබට මෙන් ඔබේ අසල්වැසියාට ප්‍රේම කරන්න. බුදුන් වහන්සේ කිව්වා වෛරෙන් වෛරය නොසන්සිඳන. ඒ නිසා වෛරෙන් වෛරය නොසන්සිඳන බැවින් ඔබට මෙන් ඔබේ අසල්වැසියාට ප්‍රේම කරන්න. As Lord Buddha said, the curse will never end. So you have to love each and everyone. That's how we can survive in this world
in harmony. අප ඔබට සිහිපත් කරා බුදුන් වහන්සේගේ ප්‍රඥා මහිමයත් ඒ දයාව මෛත්‍රී කරුණාවත් ක්‍රිස්තුස් වහන්සේගේ ප්‍රේමයේ පණවිඩයත් සකල ජනතාව වෙත දානය කරන්නට ජාති ආගම් කුල ભેදයකින් තොරව එක් වෙන්න ඔබ තුල තියෙන යහපත් දේ වගා කරන්න ඒ වගේම ඔබම වෙන්න මනුෂ්‍යත්වයේ අවදි කරන්න ඒ සඳහා ක්‍රියාත්මක වෙන්න. As we discussed about Lord Buddha's wisdom and the love of Jesus Christ, you have to love each and every one of this world, and you have to think about your spiritual life to live in harmony in this world. අද දවසේ මේ පණිවිඩය අසන අය පමණක් නොවී එය ක්‍රියාත්මක කරන ඒ ක්‍රියාව යොදවන අය බවට පත්වන්නට විශ්වයේ තිබෙනා ඒ සියලු ශක්තිය ආශිර්වාදය ඔබට ප්‍රාර්ථනා කරනවා. ඔබ සියලු දෙනාට සුබ දවසක් වේවා. අවශ්‍ය බෝ වේ.